මිනාසන් කොනිචිවා. අද අපි ඉගෙන ගන්න සූදානම් වෙන්නේ ජපන් විභාගයට අවශ්‍ය වන සහ ජපන් භාෂාවේ මූලික වශයෙන් භාවිතා වන ජපන් සංස්කෘතියේ ආචාර විධි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔහායෝ ගොසයිමස්. සුබ උදෑසනක් වේවා. කොන්නිචිවා. සුබ දහවලක් වේවා. කොම්බන්වා. සුබ සන්ධ්‍යාවක් වේවා. ඔයාසුමි නසයි. සුබ රාත්‍රියක් වේවා. අරිගතෝ. ස්තුතියි. සුමිමසෙන්. කරුණාකර. ගොමෙන්නසායි. මට සමාවෙන්න. හයි. ඔව්. ඉଏ. නැහැ. ඩෝ ඉටශිමෂ්තේ. ඔබටත් ස්තුතියි. ඊයෝ. විශ්වාසයි. ඉතදකිමාස්. කෑමට පෙර ස්තුතිවන්ත වීම. ගොචිසෝ සම දෙෂ්තා. කෑමට පසු ස්තුතිවන්ත වීම. ඔහිසශිබුරි දෙස් නේ. දිගු කාලෙකින් හමුවීම. ඔගෙන්කි දෙස් කා? සැප සනීප කොහොමද? දයිජෝබු. ඔබ හොඳින්ද? අත්සුයි නේ. රස්නෙයි නේ. සමුයි නේ. සීතලයි නේ. දෝෂ්තනෝ? මොකක්ද ගැටලුව? ඉකෝ. දැන් යමු. කවයි. ඒක හුරු බූටි. ඊ දෙස් නේ. ඒක හොඳයි. නන්දේ? ඇයි? නරුහොදෝ. මම දැක්කා. වකරිමෂ්තා. මට තේරුණා. වකරිමසෙන්. මට තේරුණේ නැහැ. වකරිමෂ්තකා? ඔබට තේරුණාද? දොකො දෙස් කා? කොහෙද එය? නන් දෙස් කා? මොකක්ද ඒක? නන්තෙ ඉත්තා? ඔබ පැවසුවේ මොකක්ද? ඉකුරා දෙස් කා? මිල කීයද? ඔනෙගයිෂිමාස්. කරුණාකර. සුගෙතේ කුදාසයි. කරුණාකර මට උදව් කරන්න. අනත වා නමයෙ වා නන් දෙස් කා? ඔයාගේ නම මොකක්ද? වතෂි නෝ නමයෙ වා මගේ නම. සයෝනරා සුබ ගමන්. යොරොෂිකු ඔනෙගයිෂිමාස්. ඔබව හමුවීම සතුටක්. මතනේ. පසුව හමුවෙමු. මත අෂ්තා. හෙට හමුවෙමු. එහෙනම් තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වීමට බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්නම්. සයෝනරා.